ගියාද? Please try again. වුණා. ඒක අතින් තාම මෙතෙක් අවලංගු වෙලා නෑ නේ. ඒක මට වෙනවා මේ ඔබතුමීලාට වෙනවා මට රාජකාරි කරන්න ස්ථානයක් නෑ මේ වෙනකොට. ස්ථානයක් ලබා දෙන්න වෙනවා ඔබතුමීලාට. මොකද මගේ යටතේ තමයි ඔයගොල්ලෝ ඉන්නේ. ඔයගොල්ලන්ට දුරාවලිය ඔස්සේ ක්‍රියා කරන්න වෙනවා සියලු නිලධාරීන්ට. මම මේ වෙනකොට අභ්‍යන්තර චක්‍ර රේඛා කිහිපයක් ඔබතුමීලාට නිකුත් කරලා තියෙනවා සියලු අංශ ප්‍රධානීන්ට. වාහන පාවිච්චි කරන්නේ කොහොමද? අනිත් පරිපාලන කටයුතු කරන්නේ කොහොමද කියන එක මම මේකේ අභ්‍යන්තර චක්‍ර රේඛා නිකුත් කරලා තියෙනවා. ඔබතුමීලාට වෙනවා ඒ කටයුත්ත ඒ විදිහට කරන්න. මට රජයෙන් පැවරිච්ච වගකීම අපි දේශපාලන පක්ෂ නෙවෙයි. ඒකෝට මට රජයේ වගකීම කරන්න වෙනවා. මම මේ සම්බන්ධව දැන් මේ ඉතුරු නීතිමය ක්‍රියාමාර්ග දන්නවා. මට මේ SW miss මට වාහනය ලැස්ති කරන්න. බැරි නම් කියන්න බෑ කියලා මිස්. වාහන ලෑස්ති කරන්න කියලා කවුද මගෙන් අහන්න නැතුව මගේ මේ මේවා මං අත්සන් කරන්න ඕන හැම වාහනයකම. හරි. හරි. ඊට පස්සේ අත්සන් කරන්න මම සියලුම වාහන වලට මේ මගේ ගෙවුන් සියලුම ගේට් පාස් එක දාන්න මගේ අරන්. හැම වාහනයකටම ගේට් පාස් එක දාන්න මගේ. මට මොකද කිසිම වාහනයක් සභාවෙන් එළියට දාන්න හරි. ජේසීබී ද ට්‍රැක්ටර් ද මොක දැම්මත් මාව දැනුවත් කරලා දාන්න මේ සභාවෙන් පිටට වාහනයක් ගෙනියනවා නම් ඒක අනිවාර්යයෙන් මං දැනුවත් වෙ යුතුයි. මාව දැනුවත් කරලා වාහනය. යන්න ඕනේ. වීදුරු මහත්තුරු කවුද ඉන්නේ කියන්න කරුණා කරලා වාහනවල කවුරුත් නැද්ද? වාහන ටික අයින් කරගන්න කියන්න කරුණා කරලා. ඔයාලා ඕන දෙයක් කරගන්න වාහනේ අපිට වාහනේ ගියාට පස්සේ ඒ ප්‍රශ්නයක් නෑ අපිට. වාහන ටික අයින් කරගන්න කරුණා කරලා. කරපු රාජකාරියක් නැති ලේකම්වරියෙක් රාජකාරියක් කරලා නැති ලේකම්වරියෙක්ට මම රාජකාරිය බාධා කරා කියලා. මොකද ඊයේ දවසෙත් එයා මේ සභාවේ ලේකම්වරියෙක් නෙමෙයි. පළාත් පාලන කොමසාරිස්තුමා දැනුවත් කරලා ලියුමක් එවලා තිනවා හිටපු අපේ CC ලේකම්තුමිය හැටියට වැඩ බාර දීලා. නමුත් එයා ඇවිල්ලා ඊයේ දිනේ අද දිනේදී වැඩ බාර ගන්න හදනකොට මම නියෝගයකින් එතුමියගේ අත්සන් ලේඛනයෙන් ඉවත් කරලා තිබ්බා. දැන් ඊයේ දිනේ පෙරේද දිනේ කරන්න බැරි වෙච්ච රාජකාරිය අද මේ ඉතින් අපේ මතුගම පොලිස් නිලධාරී මහත්වරුන්ට බාර දුන්නා. කාරිය කරනවා සභාපතිතුමා ඇතුල් වෙන්නේ. නෑ මට කිව්වා නම් මං එනවා. ඔයා ආවේ නෑනේ. නෑ ඔයාලා ඔයා ආවේ නෑනේ. ඔයා දොර ගාව වහලා හරි හරි යන්කෝ යන්කෝ ඔයා යවන්න මම වෙන් ප්‍රශ්න නෑ මේ. යන්කෝ.